කන් පිරෙන ഘോഷාවෙන් කන් දෙක පුරවගෙන හිත ඇතුලේ මවාගත්ත හීන මාලිකා, හැල්මේ දුවන ජීවිත ලොකු ඉලක්ක වෙනුවෙන් විඳින්න තියෙන සියුම් තැන් ගානකටවත් ගන්න වෙලාවක් නැති මිනිස්සු, මහ පාරේ හන්දිවල සංඥා කණු ළඟ තප්පර ගණින මිනිස්සු. හිතිලා තියෙනවද වෙනද කාටවත් ගානක් නොවුණු, කාටවත් හරිහැටි නොඇසුණු කුරුල්ලන්ගේ පියාපත් රාවය අද නගරේ තනි මකනවා. දසදහස් වාහනවල එළිය විසිරුණු මහ පාරවල් වීදි ලාම්පුම විතරක් එළිය කරනවා. අද නගරේ නිහඬයි. රැයක් දවාලක් ගානක් නොවුණු තප්පර රුපියල් ලුහු බැඳි මිනිස්සු අද එක තැනක නතර වී තමන්ට වටිනම හිත් ළඟ මග හැරුණු හිනාව යළි සිහි ගන්වමින් සෙනෙහෙබර තැන්වල නවතින ආදරණීය සිත් ගැන හිතන්නම හිතෙන සුබ අලුත් අවුරුද්දක් වේවා.